අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ සුපුන් ටෙක් YouTube channel එකෙන් ගෙනෙන තවත් වැඩේ. ඉතින් අද මම ඔයාලට මේ ගෙනල්ලා දෙන ඇප් එකෙන් ඔයාලට මනි earn කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මේ ඇප් එක Google එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ නෑ මොඩ් ඇප් විදිහට. මොකද මේක Play Store එකේ රෙජිස්ට්‍රේෂන් ඇප් එකක් නිසා ඔයාලට මේක Play Store එකේ ඊට පස්සේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඉතාම පහසුවෙන්. ඉතින් මේ ඇප් එකේ නම තමයි Pawns app කියන එක. ඉතින් අපි මේ ඇප් එක සම්බන්ධ ඉන්ට්‍රෝ එකට ගිහිල්ලා ඇවිල්ලා කතා කරමු. මුලින්ම ඔයාලා ඔයාලගේ ෆෝන් එකේ Play Store app එක ඕපන් කරගන්න. මම මේ විදිහට Play Store app එක ඕපන් කරගන්න. ඒක ඕපන් කරලා පස්සේ ඔයාලා සර්ච් බාර් එකේ සර්ච් කරන්න Pawns app කියලා. Pawns app ඒක සර්ච් කරලා පස්සේ ඔයාලට වෙන එක උඩින්ම ඇවිල්ලා දෙනවා Pawns app කියලා. ඒක ක්ලික් කරගන්න. Pawns app service for money කියලා. ඉතින් ඔයාලට මේ විදිහට තමයි ඇප් එක ඇතුළ බලා ගන්න තියෙන්නේ. ඉතින් ඔයාලා මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න. ඔයාලා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා පස්සේ මේ ඇප් එක ඔයාලා ඕපන් කරගන්න. මේ ඇප් එක ඕපන් කරලා පස්සේ ඔයාලට මේ විදිහට දැන් බලා ගන්න තියෙන්නේ මෙතනින් එන ස්ටෙප් වලට නෙක්ස්ට් දෙන්න මේවා. ඊට පස්සේ ඔයාලා ඔයාලගේ ෆෝන් එකේ ඔයාලා යූස් කරන වැඩ කරන ඊමේල් එකක් මෙතනට දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන ඇකවුන්ට් එක සිලෙක්ට් කරලා පස්සේ agree and share කියලා තියෙන ඒක ක්ලික් කරගන්න. ඔන්න දැන් අපේ ඇකවුන්ට් එකට ලොග් වෙලා ඉවරයි අපි මේ ඇප් එකේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ තමයි මේකේ මනි earn කරන්න තියෙන්නේ. ඔයාලා මෙන්න මෙතන දෙවෙනිට ඕල් එකට එහා පැත්තේ සර්විස් කියලා තියෙන එකට ගියාට පස්සේ ඔයාලා මෙතන ලොකේෂන් ඇඩ් කරන්න දෙනවා. ඒකට ඔයාලා go to setting කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලා ඔයාලගේ ෆෝන් එකේ ලොකේෂන් එක ඔන් කරගන්න. ඊට පස්සේ ඔයාලා ලොකේෂන් ඔන් කරලා පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට සර්විස් ටිකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන ඕල් කියන තැනට ආයෙ ගිහිල්ලා ඊට යටට ගියාට පස්සේ ඔයාලා ප්‍රයිස් වීල් කියලා තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරලා පස්සේ ඔයාලට මෙන්න මේක පැය 24 වරක් එනවා මෙන්න මේක. මේ වීල් එක කරකවන්න. මේ වීල් එක කරකට පස්සේ ඔයාලට රිවෝඩ්ස් හම්බ වෙනවා මේ කොයින් එහෙම. ඒවෙන් තමයි ඔයාලට මනි earn කරන්න තියෙන්නේ. මම මේක කරකවලා බලන්න. ඒක වීල් එක කැරකෙව්වට පස්සේ ඔයාලට මෙන්න මෙතන අවේලබල් වලට එනවා මෙන්න මේ වගේ පොඩි ටාස්ක් ටිකක් කම්ප්ලීට් කරන්න. ඒකෙන් එක ටාස්ක් එකක් කම්ප්ලීට් වෙලා ඉවරයි. ඒකෙන් මට පොයින්ට් දෙකක් එකතු වුණා. ඊට පස්සේ ඔයාලා ආයි earn කියන තැනට ගිහිල්ලා සර්විස් කියන තැනට යන්න. ඊට පස්සේ සර්විස් වලට මෙන්න මේක පළවෙනි සර්වේ එක විතරයි දැනට අන්ලොක් වෙලා තින්නේ. ඒ අන්ලොක් වෙච්ච සර්වේ එක ක්ලික් කරලා කන්ටිනියු දෙන්න. මේකෙන් ඔයාලට පොඩි ප්‍රශ්න පහක් අහන්නේ. ඒ ප්‍රශ්න පහට ඔයාලා උත්තර දුන්නාට පස්සේ මේ සර්වේ එක කම්ප්ලීට් වුණා කියලා ඔයාලට මේ සර්වේ එකට හම්බෙන මුදල් ගාන ඔයාලගේ ඇකවුන්ට් එකට ඇඩ් වෙනවා මේ ඇප් එකේ ඇකවුන්ට් එකට. ඔයාලා මෙතන අහන ඩීටේල්ස් ටික පුරව ගන්න ඔයාලගේ ඩීටේල්ස්. මෙතන අහන්නේ ඔයාලගේ ඩිස්ට්‍රික්ට් එක, ඒකත් ඔයාලා සිලෙක්ට් කරගන්න. ඔන්න අපි ප්‍රශ්න පහට උත්තර දීලා ඉවරයි. ඔයාලට මෙන්න මේ වගේ ඒ ප්‍රශ්න පහට උත්තර දුන්නාට පස්සේ ඔයාලට ඩොලර් 0.20ක් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මම දැන් මේක ක්ලෝස් කරගෙන ඔයාලට තව ටාස්ක් එනවා ඔයාලා කම්ප්ලීට් කරගන්න මේ විදිහට. ඉතින් ඔයාලට වෙන විදිහට බැලන්ස් එක ඇඩ් වෙලා තියෙනවා 0.20. තව ඔයාලට මේ ඇප් එකේ ඔෆර් රූල්ස් කියන තැනට ගියාට පස්සේ මෙතන තව ඔප්ෂන් කීපයක් තියෙනවා. කැමති ඔප්ෂන් එකක් තෝරගන්න බලන්න. එතන ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ගේම්ස් තියෙනවා. ඔයාලට මේ ගේම්ස් ප්ලේ කරලා මේකේ අදාළ ටාස්ක් එක කම්ප්ලීට් කරලා පස්සේ අදාළ මුදල හොයාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකෙන් ගේම් ප්ලේ කරලා මුදල් උපයා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ ඔයාලා ප්‍රොෆයිල් එකෙන් දැන් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලගේ විස්තර තියෙනවා, පොයින්ට් තියෙනවා, සර්වේ කොච්චර කම්ප්ලීට් කළාද කියලා තියෙනවා, කෑෂ් තියෙනවා ඔයාලගේ 0.2යි. මේ විදිහට තමයි මේක earn කරගන්න තියෙන්නේ. ඔයාලට මේ ටාස්ක් කම්ප්ලීට් කරලා තව පොයින්ට් හොයලා ඒවා මේවට යොදවලා ඔයාලට මුදල් එකතු කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වෙනකොට මිනිමම් විඩ්‍රෝ ගන්න තියෙන්නේ $5. $5 එකතු වුණාට පස්සේ ඔයාලට ඔයාලගේ PayPal account එකටම මේකෙන් සල්ලි ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් මගේ චැනල් සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් මේ.